අසනීපයක් වුණාම දැන් මිනිස්සු අතර පොඩි අදහසක් තියෙනවා රෝහල් වල බෙහෙත් නැහැ රෝහල් අවශ්‍ය පහසුකම් නැහැයි කියලා. ඒ රෝහල් වල පහසුකම් නැහැ නෙවෙයි රෝහල් බෙහෙත් තියෙනවා. හදිසි අසනීපයකදී එහෙම නැහැ කියලා ගෙදරටලා ඉන්න එපා. ඒ අවශ්‍ය බෙහෙත් සහ අවශ්‍ය බෙහෙත් නැති තැන ඒ වෙනුවට ආදේශක බෙහෙත් රෝහල් වල අතිපවශ්‍යයෙන් දැනට තියෙනවා. අන්තිම තමයි සායන වලට නොකඩවා පැමිණෙන්න. සායන වලදී ඔබට ඉදිනදා ලැබුණු බෙහෙත් ඔබට නොලැබුණත් ඒ වෙනුවට ගුණාත්මක භාවයෙන් යුතු ඒ විනෝඩ ආදේශක බෙහෙත් වර්ග සායන වලදී ලැබෙනවා. ඒ නිසා සායන වල පැමිණීම ඉතාම වැදගත්. බෙහෙත් නාස්ති කරන්න එපා. සායනට ආවහම ඔබ ළඟ දැනට මේ බෙහෙත් වර්ග ගොඩක් තියෙනවා නම් ඔබ සායනට කිව යුතුයි. මේ බෙහෙත් වර්ග මල් ළඟ දැනට මෙච්චර 500ක් 600ක් තියෙනවා. මට මේ පාසෙදී මේ බෙහෙත් ටික එපා. මම ගෙදර තියෙන බෙහෙත් ටික පාවිච්චි කරන්නම්. ෆාමසි වලට ගිහිල්ලා මාස දෙක තුන හතර පහ ආය අවුරුද්දට බෙහෙත් පෙට්‍රල් සහ ඩීසල් අපි ගෙවල් වල රැස් කරනවා වගේ බෙහෙත් රැස් කරගන්න එපා. ඒකට ප්‍රධාන හේතු දෙකක් තියෙනවා. එකක් තමයි මේ බෙහෙත් ගබඩා කළ ප්‍රශස්ත මට්ටම් යටතේ ඔබගේ ගෙදරේ බෙහෙත් ගබඩා කිරීමේ හැකියාව නැහැ මේ මාසෙකට දෙකකට නෙවෙයි. නමුත් දීර්ඝකාලීන මේ බෙහෙත් පාවිච්චි කරන මේ බෙහෙත් වල ගුණාත්මක භාවය නැති වෙන්න පුළුවන්. අන්තිම තමයි ඔබට ඒ දෙන බෙහෙත් ඉස්සරහට වෙනස් වෙන්න පුළුවන්. කුඩා අසනීප දීර්ඝකාලීන පවත්වා ගන්න යන්න පුළුවන් ඒවා ඒ වලින් ජීවිත හානියක් නොදෙවෙනවා නම් මම හිතන්නේ ඒවා දැනට අපි తాවකාලිකව පොඩ්ඩක් ඒවා ප්‍රතිකාර කරමින් පවත්වා ගන්න යමු කියන එක තමයි අපිට යෝජනා කරන්න වෙන්නේ.